හරිනම් මල්ලි. එතකොට මේක 2024 2025 ඕලෙල් පේපරේ තුන්වෙනි ප්‍රශ්නේ B කොටසේ භාග ඉවර කරා අපි. එතකොට වර්ගඵලය හා පරිමිතිය ඉවර කරා. එතකොට මේක තුන්වෙනි ප්‍රශ්නය ප්‍රතිශත හා කොටස් වලින් බලලා හරි. එතකොට මේ ප්‍රශ්නේ තියෙන්නේ තනිකර වරිපනම් බදුයි කොටස් වලින් බලලා කවලම් කරලා තියෙන්නේ හරි. එතකොට මේක රෝමිලක්කා එක කියන්න කලින් අර ඡේදයක් තියෙනවනේ ඉන්නේ ඡේද කියපු දේ මම ලියා ගන්නවා. හරි මේ ඡේද කියලා තියෙනවා මාසිකව ඒක ලියා ගන්නවා. හරි මාසිකව රුපියල් 8000කට මේක කුලියට දෙනවනේ මේ නිවස. හරි එක ඊට පස්සේ අවුරුද්දක් ඉවරනාන් පස්සේ මේ සම්පූර්ණ 8 10 12ක එකතු කරලා එයා අතර ගන්නවා. හරි මාසිකව 8000කට කුලියට දෙනවා කියලා දිනවා. තක්සේරු කියලා තියෙනවා. තක්සේරු මුදල කෙටින් ලියා ගන්නවා. හරි තක්සේරු මුදල රුපියල් මෙන්න මෙච්චරක්. හරි 12000ක් කියලා කියනවා. ඒ කියන්නේ වාර්ෂික තක්සේරු මුදල ඊට පස්සේ වාර්ෂික වරිපනම් බදු මුදල නෙවෙයි වරිපනම් බදු ප්‍රතිශතය. හරි ප්‍රතිශතය කොච්චරක් කියලා දෙනවද? 118ක් කියලා දෙනවා. හරි ඕනම ප්‍රතිශතයක් මෙහෙම තමයි දෙන්නේ. හරි 100ට ලකුණක් එක තමයි ප්‍රතිශතය දෙන්නේ. හරි ඊට පස්සේ මේකේ රෝමිලක්කම් එක කියනවා ඒගොල්ලෝ එක අපෙන් අහනවා ගානේ මෙන්න මෙහෙම කතාවක්. දැන් මේ ඡේද කියලා ඒ ඡේද කියපු දේ මම මේ විදිහට ලියාගත්තා. හරි කෙටියෙන් ලියා ගන්නවා. හරි ඕගොල්ලෝ ගණන් කරද්දී උඩින් කියලා දේ ලියා ගන්න. හරි ඒක පේනවනේ. ඒතර කීයක ඉන්නවනේ කොයිලේ වසරකට ගෙවිය යුතු වරිපනම් බදු මුදල. ඒතර මම අර මේ වරිපනම් බදු සම්බන්ධව තියරි වීඩියෝ එකක් කතා කරානේ. ඒ තියරි වීඩියෝ එකේ මම කියලා තිනවා මෙන්න මෙහෙම තියරියක්. හරි වාර්ෂික වරිපනම් බදු ප්‍රතිශතය හොයන්නේ කොහොමද? වාර්ෂික වරිපනම් බදු ප්‍රතිශතය. හරි ප්‍රතිශතය කොහොමද හොයන්නේ? වාර්ෂික වරිපනම් බදු ප්‍රතිශතය හොයන්නේ මෙන්න මෙහෙමයි. හරි වාර්ෂික වරිපනම් බදු ප්‍රතිශතය හොයන්නේ වරිපනම් බදු ඒ කියන්නේ වාර්ෂිකවනේ. ඒතර වාර්ෂික වරිපනම් බදු මුදල. හරි වාර්ෂික වරිපනම් බදු. හරි බෙදන්න ඕන තක්සේරු වටිනාකම. ඒකත් වාර්ෂික තක්සේරු වටිනාකම. හරි වාර්ෂික තක්සේරු මුදල. හරි මේක ලියන අකුරු පොඩ්ඩක් අපහැදිලි. අවුලක් ගන්න එපා. හරි වරිපනම් බදු ප්‍රතිශතයක් නිසා අනිවාර්යයෙන්ම ඕනම ප්‍රතිශතයක් හොයද්දී මෙන්න මේ 100 ලකුණ ඕනම ගානකට පොදුයි. හරි ඒතර මෙන්න මේ සමීකරණය කොටු කරලා මම ලියලා තියෙනවා වීඩියෝ එකේ. හරි ඒතර මේ සමීකරණය බලපු වෙනෙට මේක තේරෙනවා. හරි ඒතර මේක කියන්නේ මෙන්න මෙහෙමයි. එනස මෙන්න මේකට අගයන් දාන්න තියෙන්නේ. හරි දැන් අපිට වාර්ෂික වරිපනම් බදු ප්‍රතිශතය 118යි කියලා දීලා තියෙනවා ගානේ. 18 ලියනවා. හරි 18 ලියනවා 100 ලකුණත් එක්ක ලියනවා. හරි ඊට පස්සේ වාර්ෂික වරිපනම් බදු ප්‍රමාණය අපෙන් අහන්නේ. ඒක x කියලා මම ලියනවා. හරි වාර්ෂික වරිපනම් බදු ප්‍රමාණය x කියලා ලියනවා. හරි වාර්ෂික තක්සේරු මුදල ගාන දීලා තියෙන කොච්චරද? 1200යි. 1200 නෙවෙයි සෝරි 12000 කියලා දීලා තියෙනවා. හරි වැඩි කිරීම 100% කොහොමද පොදුයිනේ. හරි ඊට සුළු කරන්න තියෙන්නේ. සුළු කරද්දී මේ 100 ලකුණට මේ 100 ලකුණු කපලා යනවා. හරි මේ බිංදු දෙකට මේ යට දෙන බිංදු දෙක කපලා යනවා. අවසානයේ x තනි කරගන්න එපේ. x තනි කරන්න නම් x මේ පැත්තට යාගෙන මේ 12 විතර ඉතුරු වෙන්නේ 12 අනිත් පැත්තට යන වැඩි කිරීමක් විදියට. දෙපැත්තම 12න් වැඩි කරන සරල විකෝත් දෙපැත්තම 12න් වැඩි කරනවා. 12 වැඩි කරාන් පස්සේ මේ 12ට මේ 12 කපලා ගිහිල්ලා 18 වැඩි කිරීම 12 එනවා. 18 12 කීයද? හරියම ඒතර ඉන්නේ 216යි බිංදුවකුත් එනවා. හරි සෝරි මට මේ ගාන මෙතන මිස් වුණා. හරි මෙන්න මෙතන මිස් වුණා. මේ බිංදු දෙකට මේ බිංදු දෙක කපලා ගියාම තව බිංදුවක් ඉතුරු වෙනවා. ඒතර 120 නේ තියෙන්නේ. 120 තමයි වැඩි වෙනවනේ 18. හරි මේ 18 කියන එක 120 වැඩි වෙනවනේ. හරි 18 120 වැඩි වුණාන් පස්සේ 2160ක් කියලා එනවා. ගාන සුළු කරද්දී පොඩි පොඩි මිස්ටේක් වෙන්න පුළුවන්. හරි හදන්න ඔය විදිහට. හරි එහෙනම් වරිපනම් බදු ප්‍රතිශතය වරිපනම් බදු මුදල තක්සේරු වටිනාකම 100 වැඩි කරාන් පස්සේ මෙන්න මේ සමීකරණය මත තියාගත්ත කෙනෙක්ට මේ ගාන හදන්න පුළුවන්. හරි නැත්නම් එකපාර මෙන්න මේ 12000න් 118ක් බැලුවත් එන්නේ ඒ ගානම තමයි. හරි මම අර තියරි වීඩියෝ කතා කරලා තියෙන්නේ මෙන්න මේ සමීකරණයත් එක්ක හදන්නනේ. ඒකට තියරි වීඩියෝ කතා කරපු සමීකරණෙට දාලා තමයි මේ ගාන හදලා තියෙන්නේ. හරි එතකොට වරිපනම් බදු මුදල වසරකට ගෙවන්න ඕන. ඊට පස්සේ රෝමිලක්කම් දෙක කියනවා මොකද්ද? රෝමිලක්කම් දෙකේ කියනවා මෙන්න මෙහෙම කතාවක්. නිවස බදු දී ලබාගත් මුදලින්. දැන් මේ නිවස බදු දෙනවනේ මෙන්න මෙතන කියලා දිනවනේ නේද? මාසයකට රුපියල් 8000කට. මාසෙන් මාසෙ මෙයා මේ 8000 ගන්න නෑලු. මාසෙට 8000කට දීලා අවුරුද්දක් අවසානයේ සම්පූර්ණ මුදල ගන්නවලු. ඒතකොට අවුරුද්දක් අවසානයේ සම්පූර්ණ කියාමයට හම්බෙන්න ඕනද? මාසිකව රුපියල් 8000කට දුන්නා නම් අවුරුද්දක් ඉවරනාන් පස්සේ අවුරුද්දට මාස 12ක් තියෙනවනේ. සම්පූර්ණ මුදල හොයන්නේ කොහොමද? 8000 වැඩි කරන්න ඕන 12න්. ඒතකොට 8000 12න් වැඩි කරාම කීයද? 8000 12න් වැඩි කරාම පස්සේ බිංදු 3 පස්සට ගහලා 12 වරක් 8 8 2 16 එකක් ඉතුරු 8 මෙන්න මෙච්චරක් එනවනේ. හරි ඔන්නොච්චර ගාණක් එනවා. හරි. ඒතර මෙන්න මේ ගාණ සම්පූර්ණ වසරක් අවසානයේ අතට අරගෙන හරි මුදලින්
10%ක් නිවසේ නඩත්තු කටයුතු සඳහා වැය කරනු ලැබේ. මෙන්න මේ 96,000න් 10%ක් නිවසේ නඩත්තු කටයුතු වෙන් කරනු ලැබේ. නිවසේ නඩත්තු කරන්න වෙන් කරනවලු. හරි. ඊට පස්සේ කියනවා වරිපණන් ගෙවීම සහ නිවසේ නඩත්තුව සඳහා වැය කිරීමෙන් පසු කමල්ට ඉතිරි මුදල. දැන් මෙන්න මේ කමල් කියන පුද්ගලයා වසරක් අවසානයේ මෙච්චරක් ගන්න ඕන සම්පූර්ණ මුදල. දැන් අපි හිව්ව මෙන්න මේ රෝමිලක්කන් එකේ වසරකට ගෙවිය යුතු වරිපණන් බදු මුදල. වසර අවසානයේ මෙන්න මේ 2160ක වරිපණන් බදු මුදලක් මෙයා ගෙවන්න එපයි. නගර සභාවට. එතන මෙන්න මේ 2160ක මුදලක් ගෙවන්නත් ඕන. තව මෙයා නඩත්තු වලට 10%ක් මෙන්න මේ සම්පූර්ණ මුදලින් හරි මේ සම්පූර්ණ මුදලින් 10%ක් වෙන් කරනවා. ඒත් අපි හිමු නඩත්තුවට වෙන් වූ මුදල. මොකද්ද? නඩත්තුව සඳහා වෙන් කළ මුදල. හරි. නඩත්තු සඳහා වෙන් කළ මුදල හන්නේ කොහොමද? සම්පූර්ණ මුදලින් 96,000න් 10%ක් බලනවා. හරි. 10%ක්. හරි. 10%ක් කියලා දී ඔන්නම වෙනවා. එතන මේ බිඳු දෙක නේ බිඳු දෙක කවර කියලා අවසානයේ කොච්චරක් වෙනවද? මෙන්න මෙච්චරක් කරනවා 9600ක් කරනවා. නඩත්තු කටයුතු වලට වසරක් අවසානයේ 9600ක් ගෙවන්න ඕන. දැන් අපි මෙන්න මෙතන ගාන හෙව්වා. දැන් මුලින්ම මේ පුද්ගලයා කරන්නේ මුලින්ම මෙන්න මේ සම්පූර්ණ මුදල අරගන්න මෙන්න මේ 96000 අරගෙන ඒකෙන් 10%ක් බලලා මෙන්න මෙච්චර ගානක් නඩත්තු කටයුතු වෙන් කරනවා. ඊට පස්සේ තවත් මෙන්න මේ 2160ක් වරිපණන් බදු වලට වෙන් කරනවා. ඒතර අපෙන් ගන්න ඉතිරි වෙන්නේ කොහොමද? 96,000ක් නඩත්තු වලට ගියා නම් 96,000ට 2160ක් එකතු කරන්න එපයි. හරි 96,000ට 2160ක් එකතු කරාම කීයද? 0.6යි 7යි මෙන්න මෙච්චරක් එනවනේ. 11,000 හරි 11,760ක් එනවා. හරි 11,760ක් මෙයා සම්පූර්ණ මෙන්න මේ නඩත්තු කටයුතු වලටයි වරිපණන් වලටයි වසරක් අවසානයේ ගෙවන්න ඕනේ. දැන් ඉතිරි කොහොමද වෙන්නේ? ඉතිරි හොයන්නේ මෙච්චරක් සම්පූර්ණයෙන් ගෙවුවට පස්සේ ඉතිරි කොහොමද වෙන්නේ? ඉතිරි වෙන්නේ මෙන්න මේ සම්පූර්ණ මුදල මෙන්න මේ 96,000න් අඩු කරන්න ඕන. මෙන්න මේ 11,760ක්. ඒතර කීයක් එනවද? හරි 84,240යි. හරි 84,240ක් මෙයාට සම්පූර්ණයෙන් ඉතිරි වෙනවා. හරි මෙන්න මෙතන තියෙන මේ තක්සේරු මුදල කියලා කියන්නේ එයා ගෙවන්න ඕන මුදලක් නෙවෙයි. හරි තක්සේරුව කියන්නේ මේ නගර සභාව විසින් කිසියම් මුදලක් එයාට තක්සේරුව කියලා දෙනවා. හරි ඒක ගෙවන්න ඕනේ තක්සේරුව. ඒ කියන්නේ තක්සේරුව අපිට ඕන වෙන්නේ මෙන්න මේ වරිපණන් බදු ප්‍රතිශතය ආශ්‍රිතව ගැටලු විසඳලා විතරයි. මෙන්න මේ තක්සේරුවට තමයි අපිට ඒ තක්සේරුව ඕන වෙන්නේ. ඒක ගෙවන්න ඕනේ. අර ගාණක් හදන තමයි ඒක ඕන වෙන්නේ. හරි ඊට පස්සේ මේකට දිගයි මල්ලි ගන්නන්ගේ මල්ලි ගන්න. හරි මේකට දිග ගාණක්. ඒ දුර රෝමිලක්කන් සුළු කිරින් හරි වැඩි. හරි රෝමිලක්කන් තුනේ A හා B කියලා කොටස් දෙකක් තියෙනවනේ. හරි A හා B කියලා කොටස් දෙකක් තියෙනවා. ඒකේ කියනවා රෝමිලක්කන් තුනේ උඩින් කියනවා ඡේදේ දැන් ඉතිරි මුදල කියන්නේ මෙන්න මේකනේ. මෙන්න මේක තමයි දැන් මෙයා ගත්තේ සම්පූර්ණ ඉතිරිලා තියෙන්නේ. හරි වසරක් අවසානයේ ඉතිරිලා තියෙන්නේ මෙන්න මෙච්චරක මුදල. ඉතිරි මුදලට තවත් මුදලක් එකතු කර. ඉතිරි මුදලට තවත් මුදලක් එකතු කර කිව්වහම මේ ගණන් කියන විශේෂ එකතු කර මුදලට ඔය එකතු කර මුදල කියලා ලියලා එකතු කර මුදල අපිට දීලා නැහෙනේ. XV කියලා ලියන්න ඕන. හරි XV කියලා නැත්නම් XCI ගනිමු කියලා ලියන්න ඕන. ඕනම තැනක ඉන්නේ කරන්න ඕන. ඔයා වෙන ඕනම ගාණක් හදද්දි කිසියම් මුදලක් එකතු කර කිසියම් මුදලක් අඩු කර හරි මොකක් හරි කියනවා නම් ඒ අඩු කරපුවා හරි එකතු කරපු හරි මුදල සිංහලෙන් ලියලා මෙන්න මේ X හරි Y හරි කිසියම් දන්නේ නැති අගයකට සමාන කරගන්න. හරි ඊට පස්සේ කියනවා එකතු කර මුදල X කියලා අපි ගත්තනේ. දැන් එකතු කර එන්නේ සම්පූර්ණ මුදල තියෙන්නේ ඉන්නේ එක සමාගමක කොටසක් රුපියල් 50ක් වන කොටස් මිලදී ගැනීමට යොදවයි. වසරකට 2.5ක ලාභාංශයක් කොටසකට ගෙවනවලු. වසරකට මෙයාගේ තුන එක කොටසක් ගත්තොත් එක කොටසකට 2.5ක ලාභාංශයක් ගෙවයි. අපෙන් අහනවා ලාභාංශ ලෙස වසරක් අවසානයේ මුළු මුදල රුපියල් 6,000ක් ගත්තලු. රුපියල් 6,000ක් ලාභාංශ ලෙස සමස්ත මුදල මෙයා ගත්තලු වසරක් අවසානයේ. හරි ලාභාංශය. මම මෙන්න මේ ලාභාංශ නැත්තම් කොටස් වෙන දුර සම්බන්ධ දීරි වීඩියෝ කතා කරලා තියෙනවා. හරි ඒක බැලුවාන් පස්සේ මේ ගාන තීරණ හදන්න ඉදී. හරි තුන එක මේක බැලුවේ නැත්තම් මේ වීඩියෝ එක බලලා මේ ගාන හදන්න. හරි කොටස් වෙන දුර දන්නේ නැත්තම් මම කියන්නේ අපෙන් අහනවා මිලදීකත් කොටස් ගන්න. දැන් මෙයා කොටස් මුලදී ගන්න සම්පූර්ණ දෙව් මුදල කියන්නේ කොච්චරද? මෙන්න මේ 84,240ට මෙන්න මේ කිසියම් මුදල එකතු කරාම කොහොම x කියන මුදල එකතු වෙන්නේ නැහැ. මෙන්න මේක තමයි කොටස් ගන්න මෙයා යදපු සම්පූර්ණ මුදල. හරි මේ මුදල යොදවලා අපි හිතමු කොටස් කිසියම් ප්‍රමාණයක් ගත්ත කියලා. අපි හිතමු කොටස් ගත්තු මිලදීගත් කොටස් ගාන මිලටගත් කොටස් ගණන අපි හිතමු කීයද y කියලා. හරි මෙයා කොටස් y ප්‍රමාණයක් ගත්තා. කොටස් කියන්නේ මෙන්න මේ වගේ කොටු කියලා හිතන්නකො. මෙන්න මේ කොටු කිසියම් y ප්‍රමාණයක් මෙයා ගත්තා. හරි
මේවා තමයි කොටස් කියලා කියන්නේ. හරි. මේවායේ කිසියම් y ප්‍රමාණයක් අරන් තියෙනවා. එක කොටසකට 2.5ක ලාභාංශයක් ගෙවනවලු. මෙන්න මේ එක කොටු කෑල්ලකට 2.5ක ලාභාංශයක් ගෙවනවලු. සමස්ත ලාභාංශය කොහොමද වෙන්නේ? එක කොටු කෑල්ලකට 2.5ක ලාභාංශයක් ගෙවනවා නම් සමස්ත කොටස් ගන්න y කියලා අපි ගත්තානේ. එහෙනම් 2.5 කියන එක්කෙනා මෙන්න මේ y කියන කොටස් ගානේ. කොටස් ගන්න අපි දන්නේ නැහැනේ. කොටස් ගන්න යහන්නේ. එක කොටසකට 2.5ක ලාභාංශයක් ගෙවනවා නම් වසරක් අවසානයේ එන්නේ 2.5 කියන එක්කෙනා කොටස් y ප්‍රමාණයක් තියෙනවා. මේ y ගෙන් වැඩි කරා මෙන්න ආගේ කීයට සමාන වෙන්න ඕනද? රුපියල් 6000ට සමාන වෙන්න ඕනේ. රුපියල් 6000ට සමාන වෙන්න එපා. වසරක් අවසානයේ 6000ක් හම්බෙන්න නම් 2.5 එක කොටසකට ගෙවනවා නම් කොටස් y ප්‍රමාණයක් තියෙනවා කියලා හිතුවා. එක කොටසකට ගෙවන ගාන කොටස් ගානින් වැඩි කරා සමාන කර රුපියල් 6000ට. අවසාන සුළු කරාම ගියක් කරනවද y අපිට හොයන්න ඕනේ y නේ. කොටස් ගාන යහන්න. ඒතර y නේ හොයන්න ඕනේ. y වෙතන කරගත්තාම දෙපැත්තම 2.5න් බෙදුවාම 2.5 කපලා යනවා. මෙතන 6000 කියන එක්කෙනා 2.5න් බෙදන්න ඕන කීයද? 6000 බෙදුවම කීයක්? හරි මම සුළු කරකට දාන්න ළමයි. හරි. සුළු කිරීම වැරද්දක් එන්න පුළුවන්. ඒක කොට හදා ගන්න. ඒතර කීයක් එනවා? 2400ක් මට එනවා. හරි. ඒතර මෙයා කොටස් 2400ක් අරගෙන තියෙනවා. මෙන්න මෙයාගේ කොටු කෑලි 2400ක් මේ විදිහට 1 2 3 4 කියලා සම්පූර්ණ 2400ක් මෙයා අරගෙන දෙනවා. මෙන්න මේ කොටු කෑලි. හරි. රෝමිලක්කම් මේක තුනේ A කියන එකනේ. රෝමිලක්කම් B කොටස අහනවා. හරි. B කොටස අහනවා. අමතර යෙදූ මුදල මුළු මුදලේ ප්‍රතිශතයක් විදියට. දැන් මෙයා අමතර යෙදුවනේ කිසියම් මෙන්න මේ x කියන මුදලක්. ඒගොල්ලෝ අහන්නේ මෙන්න මේ x කියන මුදල මුළු මුදල කියන්නේ කොච්චරද? මුළු මුදල කියන්නේ මෙන්න මේකනේ. මෙයා යදුවේ මෙන්න මුළු මුදල මෙන්න මෙච්චරක්නේ. මෙන්න මේ 84240 ධන x කියන ප්‍රමාණයනේ මුළු මුදල. මෙන්න මේකේ ප්‍රතිශතයක් විදිහට ගිහම අනිවාර්යෙන් 100%න් වැඩි කරන්න ඕන. හරි. ඔන්න ඕක තමයි හොයන්න තියෙන්නේ. ඔන්න ඕකේ ඉතින් අපි x හොයා ගන්න ඕනේ. x හොයා ගන්න එක තමයි ගියමත් තියෙන්නේ. හරි. x හොයාගෙන අගයන් ටික ආදේශ කරන් තියෙන්නේ. මුළු මුදල මෙච්චරයි යෙදූ මුළු මුදල අමතර යෙදූ මුදල x කියලා ගත්තා. වැඩි කිරීම 100%. හරි. ඕනම එක ප්‍රතිශතයක් වන්නකොම් පස්සේ ප්‍රතිශත ලකුණෙන් වැඩි කරන්න ඕන. හරි. 100%න් යෙදූ මුළු මුදලේ ප්‍රතිශතයක් ගිහම පස්සේ මුළු මුදල යටින් ලියලා හරෙන් ලියලා උඩින් ලියන්න ඕන අමතර යෙදූ මුදල. ඔන්න ඔය දෙක තමයි එන්නේ. හරි. කොහොමද මේ x හොයන්නේ? x හොයන්නේ මේමනේ. දැන් මෙයා සමාගමේ රුපියල් 50ක් කොටස් මිලදී ගන්නේ. එක කොටසක් රුපියල් 50 කියලා ජීද කියනවනේ. සමාගමක රුපියල් 50ක කොටස් මිලදී ගැනීමට යොදවයිනේ. එතකොට අපි හිතමු මිලදීගත් කොටස් ගණන. හරි. හරි මේක වෙන් කරනකොට පැහැදිලි වෙන්න. මෙතන ලියනවා මිලදීගත් කොටස්. හරි. මිලදීගත් කොටස් ගණන. මෙයා මිලදීගත් කොටස් ගණන කොහොමද වෙන්නේ? මිලදීගත් කොටස් ගණන 2400ක් කියලාවනේ. මෙයා යෙදුව මුළු මුදල රුපියල් මෙන්න මෙච්චරක්නේ. හරි. යෙදුව මුළු මුදල මෙච්චරක්නේ. 84240 ධන x නේ. හරි. යෙදුව මුළු මුදල එන්නේ යෙදුව මුළු මුදල. හරි. යෙදුව මුළු මුදල කොටසක මෙල රුපියල් 50ක් කියනවනේ. කොටසක මෙල රුපියල් 50න් බෙදුවාන් පස්සේ එන්නේ කොටස් ගානනේ. කොටස් කීයද? කොටස් අපි එව්වා 2400 කියලා හොයලා තියෙනවා. හරි. 2400 සමාන කරන්න පුළුවන් නේ. මං කියන්නේ තේරුණාද? මෙච්චරක මුදලක් කොටසක මයිල රුපියල් 50ක් වන කොටස් මිලදී ගන්න යොදවනවා නම් සමස්ත කොටස් ගන්න වෙන්නේ කොහොමද? සම්පූර්ණ මුදල කොටසක මුදලින් බෙදන්න ඕන. ඔයාගා රුපියල් 100ක් තියෙනවා නම් එක අයිස් එකක් රුපියල් 50යි නම් ඔයාට ගන්න පුළුවන් අයිස් ගන්න කොහොමද යන්නේ? 100කින් එක්කෙනා 50න් බෙදන්න ඕන. ඒ වගේ තමයි. මෙච්චරක මුදලක් 50න් බෙදුවාන් පස්සේ ගන්න පුළුවන් කොටස් ගන්න සමාන වෙනවා. අවසානයේ x වෙන්නේ කොහොමද? දෙපැත්තෙන් 50න් වැඩි කරනවා. උඩ 50ට යට 50 කපලා ගිහලා අවසාන එනවා. මෙන්න මේක මෙහෙම ලිය වෙනවා. ධන x සමානයි 50 අර පැත්තට වැඩි කිරීමක් වෙනවා. 50 ගුණ කිරීම 2400. හරි. අවසානයේ x තනි කරන්නේ කොහොමද? මෙන්න මෙයාගේ එකතු කිරීමක් ලියන හැම අවස්ථාවකම වරහණක් දාගන්න. හරි. අදාළ සම්පූර්ණ ප්‍රකාශනයේ වරහණක් දාගන්න. හරි. අවසානයේ කොහොමද සුළු කරගන්නේ? x තියාගෙන මේ ධන මෙන්න මේක දානනේ 84240 එහා පැත්තට රන් ගියාම ඍණ 84240ක් එනවා. ඒතකොට සුළු වෙන්නේ කොහොමද? මෙන්න මේක පොඩ්ඩක් සුළු වැඩි කරගත්තාම යක් එනවා. 0.3ක් පස්සට ගැව්වා. 5 4 20යි දෙයක් ඉතුරුයි. 5 10යි 2යි 12 ඍණ මේක අනිත් පැත්තට එනවනේ. මේක අනිත් පැත්තට එනවනේ. 84240යි. හරි. 84240ක් එනවා. අඩු කිරීම. ඔව් සුළු කරාම අවසානයේ එක්ස්ට්‍රා ටිකක් එනවා උත්තරේ. හරියමයි මට එනවා අවසානයේ සුළු කරාම පස්සේ මෙන්න මෙච්චර ගාණක්. හරි. මෙන්න මෙච්චර ගාණක් වෙනවා. සුළු කරාම පස්සේ 35760ක් කියනවා. මෙන්න මේ අමතර යෙදූ මුදල. එහෙනම් මෙන්න මේ ප්‍රකාශනෙට දැම්මට පස්සේ මෙන්න මේ ප්‍රකාශනෙට අගයන් ආදේශ කරාට පස්සේ මෙදින මා ලියපු ප්‍රකාශනේ
මෙන්න මේකට අගයන් ආදේශ කරන් තියෙන්නේ. හරි x වලට කීයක් ආවද එතකොට? x වලට ආවා 35000 නෙවෙයි 35760ක් ආවා. බෙදීම 84018 මෙන්න මේ x කියන ප්‍රමාණය එකතු වෙන්න ඕන. එතකොට 35760 එකතු වෙන්න ඕන. ගුණ කිරීම 100ට 100 හරි. ඔක අවසානයේ සුළු කරලා ගත්තාම පස්සේ කිසියම් ප්‍රතිශතයක් එනවා. හරි. කිසියම් ප්‍රතිශතයක් එනවා. මොකද ප්‍රතිශතයක්නේ අපෙන් අහන්නේ. හරි. මේ ලිව්වේ ප්‍රතිශත ලකුණ. හරි. මෙන්න සුළු කරලා ගත්තට පස්සේ කිසියම් අගයක් එනවනේ. ඒක තමයි ප්‍රතිශතය එන්නේ. හරි. හරි ළමයි. ඒතර සුළු කරාම පස්සේ අවසානයේ උත්තරේ දශම ගාණක්. හරි. ඒක සුළු කරලා දාගන්න. හරි. ඒතර මට වීඩියෝ එක දිග් ගැත්තර නිසා මම සුළු කර කර ඉන්නේ. හරි. ඒතර මෙන්න මේ විදිහට තමයි ඒක සම්පූර්ණ ගාණ හදන්නේ. හරි. ඒතර ප්‍රශ්න තියෙනවා නම් අපේ WhatsApp නම්බරේ දාන්නම් 077යි 015යි 4යි 256 හරි. මේකට WhatsApp මැසේජ් එකක් දාන්න. හරි. ඒතර අපි සාකච්ඡා කරලා දෙන්නම්. ඕගොල්ලෝ දන්න දි ගණන් හරි මේ. තව ඉස්සරහට ගණන් හදනවා. හරි. ඒතර මේ වීඩියෝ බලලා ඕගොල්ලන්ට දෙයක් ලැබෙනවා නම් කමෙන්ට් එකකුත් දාන්න. හරි. තව ඉස්සරහට වීඩියෝ දාන්න. ඒවත් එක්ක සමහර යාළුවන්ට ෂෙයා කරන්න. ඒවත් එක්ක කරන්න. හරි. මේ වීඩියෝ එක දිග් කරනවා. මේක තමයි දිගම වීඩියෝ එක. හරි. මේ ගාන තමයි දිගම වීඩියෝ එක. විනාඩි 16 ගණක් යනවා. හරි. එහෙනම් මේක මෙතනින් කට් කරනවා. තවත් ලස්සන ගානක් හමෙමු. එහෙනම් හරි.